හායි ළමයි, ඔන්න අද ගියේ වැලිගල්ල හොඬියාදෙණියට. ගොඩක් ආසාවෙන් ගොඩාක් උනන්දුවෙන් තමයි අපිට මේ ඕඩර් එක දුන්නේ. ඉතින් ඔයාලත් බලන්නකෝ දැන් කොහොමද සර්ප්‍රයිස් එක වෙන්නේ කියලා. ආදරණීය වයිෆ්ගෙන් හම්බුණු ලස්සන සර්ප්‍රයිස් එකක් තමයි මේක. ඉතින් හිතපුවත් නැති මොහොතක අපි ගිහාම ඇත්තටම එයා ගොඩක් සර්ප්‍රයිස් වුණා. ජීවිතේ කවදාවත් නොවිඳපු ලස්සන මතකයක් එකතු කරගන්න ලස්සන දවසක් තමයි උපන් දිනය කියන්නේ. අපි බලමු මේ සර්ප්‍රයිස් එක ගැන එයාට මොනවද හිතෙන්නේ කියලා. ඔයාලත් බලාගෙන ඉන්නකෝ. ස්පෙෂල් ගිෆ්ට් එකක්. හරි සතුටුයි. සර්ප්‍රයිස් එකක් හම්බෙච්ච එක. මීට කලින් හම්බෙලා තියෙනවද? මීට කලින් එහෙම හම්බෙලා නෑ ඉතින්. මේ දුවලා ඉතින් මෙහෙම කරයි කියලා හිතුවෙත් නෑ. Thank you ඉතින්. වයිෆ්ටත් කියන්න. එයාටත් ඉතින් සර්ප්‍රයිස් එක දුන්නට බොහොම ස්තුතියි කියලා තමයි කියන්න තියෙන්නේ. Happy birthday Tasi. Thank you, thank you. ඒ මගේ සර්ප්‍රයිස් එක ඈ. දුවලා කරයි 20. අක්කි බලාගෙන ඉන්නේ. Thank you. Thank you. ඉතින් මේ වගේ ලස්සන මතකයක් ඔයාලගේ ලස්සන දවසටත් එකතු කරගන්න ඉක්මනින් අපිට කතා කරන්න.